හැම WordPress වෙබ්සයිට් එකකම මගේ යූස් කරන WordPress plugins ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා. මොනවද plugins කියන්නේ, කොහොමද හොඳ plugin එකක් තෝරගන්නේ කියලා ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. සරලවම plugin එකකින් කරන්නේ WordPress වෙබ්සයිට් එකකට additional functionalities ලබා දෙන එක. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාලට වෙබ්සයිට් එකක් හදන්න ඕනේ online බහන්න sell කරන්න. මේකට ඔයා WordPress install කරාම default WordPress එකේ ඔයාලට බහන්න online sell කරන එකට අදාළ functionalities නැහැ. ඔයාලට online බහන්න sell කරන්න ඕන නම් WooCommerce වගේ plugin එකක් install කරන්න ඕනේ. එතකොට තමයි මේ functionalities ඔයාගේ WordPress website එකට හම්බෙන්නේ. එතකොට ඔයාලට තේරෙනවා ඇති plugins වලින් WordPress website එකකට additional functionalities ලබා දෙනවා. Themes වගේම plugins වලත් free plugins උත් තියෙනවා, paid plugins උත් තියෙනවා. අපි මුලින්ම බලමු free plugins ගැන. ඔයාලට පුළුවන් WordPress dashboard එකේ plugins install plugins වලට ඇවිල්ලා add new කෙනෙක් උඩ click කරන්න. එතකොට WordPress plugin repository එකේ තියෙන plugins ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන plugins ගොඩක් තියෙනවා. මෙතන තියෙන ඒවා free ඔයාලට use කරන්න පුළුවන්. Popular section එකට આવොත් එහෙම වැඩිපුරම use කරන plugins අපිට බලා ගන්න පුළුවන්. Contact Form 7 plugin එක තියෙනවා. මේක form plugin එකක්. Elementor page build එක, SEO plugins, WooCommerce මෙතන plugins ගොඩක් තියෙනවා. ඔයාලට කිසිම වියදමක් නැතුව ගොඩක් දේවල් කරගන්න පුළුවන් free plugins පාවිච්චි කරලා. ඔයාලට free plugin එක install කරන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන අදාළ plugin එක search කරලා install now කියන එක උඩ click කරන්න. එතකොට මේ විදිහට plugin එක install වෙනවා. ඊට පස්සේ activate කරන්න. එතකොට ඒ plugin එක activate වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ plugin එකට අදාළව අපිට අලුත් option එකක් තියෙනවා. දැන් මෙතනින් අපිට පුළුවන් contact form එකක් ඕන හදාගන්න මේ plugin එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ forms plugins උත් ගොඩක් තියෙනවා. මේ contact form 7 තව මේ වගේ plugins කිහිපයක් තියෙනවා. එකම දේ කරගන්න ගොඩක් plugins තියෙනවා මේ WordPress plugin repository එකේ. ඊළඟට paid plugins ගැන කතා කරොත් එහෙම ගොඩක් paid plugins තියෙනවා. ඒ වල සාමාන්‍ය free plugins වලට වඩා වැඩිපුර features තියෙනවා. අපි දැන් මෙතන add new වලට ආයෙත් ඇවිල්ලා popular කියන එකට මම එනවා. මෙතන තියෙන plugins ගොඩක් ඒවල paid versions තියෙනවා. ඒ කියන්නේ example එකක් විදිහට අපි ගත්තොත් මේ WP Forms කියන form plugin එක මේක free version එක. මේක අපිට use කරන්න පුළුවන්. හැබැයි මෙයාලගෙන් paid version එකකුත් තියෙනවා. ඒකේ free version එකට වඩා ගොඩක් options තියෙනවා. අපි යාලගේ website එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මොනවද free එකේ නැති paid version එකේ තියෙන features කියලා. ඒ වගේම pricing වලට આવොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ plugin එකේ price එක කොහොමද කියලා. සාමාන්‍යයෙන් මේ paid plugins pricing වෙන්නේ මෙහෙමයි. එයාලගේ basic plus මේ වගේ plans කිහිපයක් තියෙනවා. එයාලගේ අඩුම plan එකේ ගොඩක් වෙලාවට එක website එකකට විතරයි මේ plugin එක use කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් වෙලාවට මේවා annually අලුත් කරන්න ඕනේ. ඒ කියන්නේ අවුරුද්දෙන් අවුරුද්ද අලුත් කරන්න ඕනේ. එතකොට තමයි අපිට දිගටම updates හම්බෙන්නේ. ඔයා themes ගැන කරපු වීඩියෝ එක බලුවා නම් ඔයාලට මතක ඇති මම ඒකේ WordPress theme updates ගැන කතා කරා. ඒ වගේම තමයි WordPress වලත්. ඔයාලට active license එකක් තිබ්බොත් තමයි දිගටම updates හම්බෙන්නේ. දැන් අපි මේක එක අවුරුද්දකට අරගෙන $49ක් දීලා ඔයා plugin එක activate කරනවා. ඊට පස්සේ මෙයාලගෙන් license code එකක් හම්බ වෙනවා. ඒ code එක ඔයා dashboard එකකින් දීලා active කරන්න ඕනේ. එතකොට ඔයාලට updates හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට support එකක් හම්බ වෙනවා ඒ license එක තියෙන කාලෙට. ඊට පස්සේ අපි හිතමු අවුරුද්ද ඉවරුණා කියලා. එතකොට ඔයා ආය renew කරන්න ඕනේ මෙයාලගේ plan එක. ඔයා card එක add කරලා තිබ්බොත් automaticallyම renew වෙනවා. එතකොට ඔයාලට ඊළඟ අවුරුද්දටත් හම්බ වෙනවා updates. හැබැයි ඔයා දෙවෙනි අවුරුද්ද අලුත් කරේ නැත්නම් ඔයාලට plugin එක use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි ඔයාලට updates එන්නේ නැහැ. මේ updates වල plugin එකේ මොන හරි issues තියෙනවා නම් ඒවා fix කරලා updates එනවා. අලුත් features add කරලා features එනවා. ඒ වගේම security එකට අදාළව updates එනවා. paid theme එකක් ගද්දි වගේම plugins වලත් ඔයාලට zip file එකක් හම්බෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ upload plugins වලට ඇවිල්ලා ඒ අදාළ zip file එක upload කරන්න. example එකක් විදිහට මම මේ විදිහට Cadence Blocks Pro කියන plugin එක install කරනවා. ඔයාලා එක zip file එක දීලා install now කියන එක උඩ click කරන්න තියෙන්නේ. එතකොට මේ විදිහට මේ plugin එක install වෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට කියනවා ඒ plugin එක activate කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ click here to activate කියන එකට ගිහිල්ලා ඔයාගේ license key එකයි email එකයි ලබා දෙන්න. ඔයාලට මේ දේවල් ඒ plugin එක මිලදී ගත්තාම email එකකින් ලැබෙනවා. දැන් අපි බලමු කොහොමද WordPress plugins manage කරන්න කියලා WordPress dashboard එකෙන්. WordPress dashboard එකට ඇවිල්ලා install plugins වලට આવොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ WordPress එකේ install කරලා තියෙන plugins මොනවද කියලා. අපිට පුළුවන් plugins install කරලා activate නොකර තියාගන්න. උදාහරණයක් විදිහට මේ Cadence Blocks plugin එක install කරලා තියෙන්නේ හැබැයි activate කරලා නැහැ. උදාහරණයක් විදිහට මම plugins add new වලට එනවා. free plugin එකක් වගේම paid එකක් install කරද්දිත් මෙහෙමයි. අපි example එකක් විදිහට මේ Classificator කියන plugin එක install කරගමු. හරි ඔයාලට පේනවා plugin එක install වෙලා තියෙන්නේ හැබැයි activate කරලා නැහැ. එතකොට මම install plugins වලට ගියොත් Classificator plugin එක තියෙනවා අපේ WordPress site එකේ හැබැයි activate කරලා නැහැ. ඔයාලට නම් පුළුවන් මෙතනින් ඒක activate කරන්න මේ විදිහට.
ඒ වගේම ඔයාලට මොනවා හරි ප්ලගින් එකක් අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් ඒක ඇක්ටිවේට් කරලා තියෙන එකක් නම් මුලින්ම මේ විදිහට ඩිඇක්ටිවේට් කරන්න. ඊට පස්සේ මෙහෙම ඩිලීට් කරන්න. එතකොට ඔයාගේ WordPress site එකෙන් ඒ ප්ලගින් එක ඩිලීට් වෙනවා. ඊළඟට ප්ලගින් අප්ඩේට්ස්. අපිට WordPress වල ප්ලගින් අප්ඩේට්ස් එනවා කියලා මම කලින් කිව්වා. ඒ විදිහට අප්ඩේට් එකක් ආවම අපිට ඒක ඉන්ස්ටෝල් කරන්න පුළුවන් මේ ඒරියා එකෙන්. ඔයාලට පේනවා මේ Cadence blocks එකට දැන් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන අප්ඩේට් now කියන බටන් එක උඩ ක්ලික් කරලා මේ අප්ඩේට් එක කරන්න. හැබැයි සමහර වෙලාවට සමහර plugins අපි අප්ඩේට් කරන්න කලින් පොඩ්ඩක් චෙක් කරලා බලන්න ඕනේ මොන හරි issues තියෙනවද කියලා. සමහර වෙලාවට විශේෂයෙන් ටිකක් ලොකු plugins වල Elementor page build එක, WooCommerce වගේ ඒවා ඉන්ස්ටෝල් කරාම අප්ඩේට් මොන හරි issues ඇති වෙන්න පුළුවන්. මේක නිසා ගොඩක් වෙලාවට recommend කරනවා staging site එකක updates කරන එක. staging site එක කියන්නේ අපිට අපේ website එකේම staging site එකක් හදලා නැත්නම් website එකේ copy එකක් හදලා ඒක testing කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් traffic එක එන්නේ නැති වෙලාවක් බලලා මේ update එක කරන්න. එතකොට මේ update එක කරන්න කලින් හැම වෙලේම අපේ website එකේ backup එකක් අරගෙන තියාගන්න එක ගොඩක් වැදගත් වෙනවා. ඔයාලට ගොඩක් leasing website එකේ backups අරගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක බලන්න මම පෙන්නලා තිනවා කොහොමද free plugin එකකින් backups අරගන්න කියලා. plugin එක update කරන්න ඕන නම් මේ විදිහට update now කියන එක දුන්නාම ඒ plugin එක update වෙනවා. දැන් මම practical example එකක් පෙන්නන්නම් කොහොමද plugins real world එකේදී use වෙන්නේ කියලා. අපි හිතමු අපිට page එකක් හදාගන්න ඕනේ අපේ website එකේ. එතකොට අපිට මේකට page build එකක් නැත්නම් block edit එකක් පාවිච්චි කරන්න වෙනවා. අපි pages all pages වලට આવුත් මේ site එකේ අපි අලුතෙන් page එකක් හදමු home කියලා. මේ home page එක අපිට හදා ගන්න ඕනේ. එතකොට WordPress වල default මෙන්න මේ block edit එක අපිට හම්බෙන්නේ. මේකෙන් අපිට basic site එකක් හදා ගන්න පුළුවන්. basic pages හදා ගන්න පුළුවන්. නමුත් එච්චරම powerful නැහැ. එහෙනම් අපිට page builder plugin එකක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් page builders තියෙනවා Elementor Divi මේ විදිහට. නමුත් මෙතනදී මම block based plugin එකක් වෙන Cadence blocks use කරනවා. blocks කියලා search කරාම මේ විදිහට ඒකට අදාළ plugins අපිට බලා ගන්න පුළුවන්. මේ Spectra කියන්නේ WordPress block editor page builder එකක් එකත් use කරන්න පුළුවන්. නමුත් මම මෙතනදී Gutenberg block editor එක add කරනවා. Cadence block editor එක install කරනවා. activate. හරි. දැන් මේ plugin එක install වෙලා තියෙන්නේ. දැන් මම pages all pages එනවා. එතකොට අපි අර add කරපු home page එක බලා ගන්න පුළුවන්. ඒක edit page එකට එනවා. ඊට පස්සේ මෙතන plus icon එක click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් Cadence blocks කියලා. දැන් Cadence blocks plugin එකෙන් දෙන options මෙතන තියෙනවා. දැන් අපිට පුළුවන් මේ options පාවිච්චි කරලා අපේ page එක හදාගන්න. ඉතින් ඔයාලට පැහැදිලි ඇත්නම් හොඳටම plugin එක කියන්නේ මොකක්ද කියලා. විශේෂයෙන්ම ඔයා WordPress වලට අලුත්ම කෙනෙක් නම්. ඔයා මේ විදිහට WordPress plugin එක තෝරගද්දී සැලකිලිමත් වෙන්න ඕන කාරණා කිහිපයකුත් තියෙනවා. නමුත් ඒකට යන්න කලින් ඔයා මේ වීඩියෝ එකේ මොන හරි ඉගෙන ගන්නවා නම් ඔයාලට අලුත් දෙයක් දැනගන්න පුළුවන් වුණා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක like එකක් දාලා පහලින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒක මේ channel එකට ලොකු උදව්වක් වෙනවා. හරි අපි යමු වීඩියෝ එකට. plugins තෝරගද්දී තියෙන ප්‍රධානම ගැටලුව තමයි bloated plugins. ඒ කියන්නේ හරියට කෝඩ් කරලා නැති plugins. මේවා නිසා අපේ website එකේ performance වලට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. website එක slow වෙන්න පුළුවන්. අනිත් එක තමයි security issues. සමහර plugins හරියට කෝඩ් කරලා නැහැ. මේවා නිසා අපේ website එක hackersලට hack කරන්න අවස්ථාව ලැබෙන්න පුළුවන්. ඒ වගේම තමයි plugin support එක. අපේ website එකේ වැඩ කරගෙන යද්දී මොන හරි issue එකක් ආවොත් එහෙනම් මේ plugin එක නිසා අපිට support එක ගන්නත් ලේසි ක්‍රමයක් තියෙන්න ඕනේ plugin එකක් තෝරගද්දී. එතකොට මේ වගේ ගැටලු නැති plugin එකක් ඔයා තෝරගන්නේ කොහොමද? ඔයාට මෙන්න මේ විදිහට plugin එකක් තෝරගන්න පුළුවන්. අපි WordPress plugins වලට ඇවිල්ලා ඔයාට අදාළ plugin එක තෝරගත්තාම බලන්න ඒකේ active installations කීයක් තියෙනවද කියලා මුලින්ම. දැන් WP Forms plugin එක උදාහරණයකට ගත්තොත් ඒකේ 5 million plus active installations තියෙනවා. ඒ කියන්නේ ගොඩක් දෙනෙක් use කරනවා. ඒකට අපිට හිතන්න පුළුවන් මේක ප්‍රශ්නයක් නැති හොඳ plugin එකක් කියලා. ඊළඟට ඔයා බලන්න ඒකේ දීලා තියෙන reviews කොහොමද කියලා. මේකේ නම් 13000ක විතර reviews තියෙනවා. 5 star තමයි average එක. ඒ කියන්නේ ගොඩක් හොඳ plugin එකක් කියලා අපිට මේක බැලුවම තේරෙනවා. ඊළඟට බලන්න මේ plugin එකේ support forum එක කොහොමද කියලා. ඔයා මේ plugin එකේ more details කියන උඩ click කරොත් ඔයාට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ wordpress.org plugin page කියලා තියෙනවා link එකක්. මේක උඩ click කරන්න ඔයාට මේකට එන්න පුළුවන් Google එකේ wordpress.org/plugins කියලා URL එකට එන්න. එතකොටත් ඔයාට plugins වලට එන්න පුළුවන්. plugins වලට ආපුවම අපේ අර WordPress add new එකට ගිහිල්ලා එන plugins ඔක්කොම මෙතනත් බලා ගන්න පුළුවන්. මම WP Forms කියලා මෙතන search කරනවා. එතකොට මේ plugin එක තියෙනවා. support forum එකට එන්න මෙතන support කියන link එක උඩ click කරන්න. එතකොට අපිට මේ plugin එකට අදාළ forum එකක් හම්බ වෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් අනිත් usersලා එයාලට ඇති වෙන ප්‍රශ්න දාලා තියෙනවා. දැන් මේ හරි වැටලා තියෙන ප්‍රශ්න resolve වෙලා තියෙන නිසා. අපි බැලුවොත් එහෙම අන්තිමට resolve වෙලා තියෙන ප්‍රශ්නේ පැය 19කට කලින්. ඒ කියන්නේ හැම වෙලේම වගේ මේවට reply කරනවා. සති ගණන් මාස ගණන් නෙමෙයි අන්තිමට reply එක දාලා තියෙන්නේ. solve කරලා තියෙන්නේ. මම මේකට ගියොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් ඒකේ නම් ප්‍රශ්නේ දාලා තියෙනවා. ඊට පස්සේ plugin support එකේ මේ විදිහට ඒකට reply එකක් දාලා එයාලගේ plugin එක solve කරලා තියෙනවා.
ඉතින් ඔයා ගිහිල්ලා බලන්න ඔයා තෝරගන්න ප්ලගින් එකෙත් මේ විදිහට එයාලා රිප්ලයි කරලා තියෙනවද කියලා. සමහර ප්ලගින්ස් තියෙනවා අපි ඒවට ගියාම යූසර්ස්ලා මේ විදිහට ප්‍රශ්න අහලා තියෙනවා. හැබැයි කවුරුත් එයාලගේ ටීම් එකෙන් මේකට රිප්ලයි එකක් දාලා නැහැ. එයාලගේ ප්‍රශ්නේ සෝල්ව් කරලා. එහෙමනම් ඒක එච්චර හොඳ ප්ලගින් එකක් නෙමෙයි. මොකද මොකක් හරි ප්‍රශ්නයක් આવොත් ඒකට සපෝට් එකක් ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම තව බලන්න ඕන දෙයක් තමයි last update date එක. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් last updated කියලා. ඒක ඔයා මෙතන WordPress එකෙන් ගියත් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා last updated කියලා. මේ ඩේට් එක ළඟ ඩේට් එකක් නම් වඩාත් හොඳයි. ඒ කියන්නේ මාසයක් දෙකක් තුනක් හතරක් ඒත් ප්‍රශ්නයක් නැහැ. සමහර ප්ලගින්ස් තියෙනවා අවුරුද්ද දෙක තුන අප්ඩේට් වෙලා නැහැ. ඒ කියන්නේ ඒක ඩෙවලොපර් තවදුරටත් ඒ ප්ලගින් එක ගැන බලන්නේ නැතුව ඇති. එහෙම නොත් ඒ වගේ ප්ලගින් එකක් අරගෙන යූස් කරන එක එච්චරම සුදුසු නැහැ. සිකියුරිටි ඉෂුව එකක් ආවොත් ඔයාලට ඒකෙන් සපෝට් එකක් හම්බෙන්නේ නැහැ. පැචස් එන්නේ නැහැ. සිකියුරිටි ඉෂුස් ෆික්ස් කරලා ඩෙවලොපර් තවදුරටත් මේ ප්ලගින්ස් බලන්නේ නැති නිසා. ඉතින් අන්න ඒ දේවල් ගැන අවධානය යොමු කරන්න ප්ලගින් එකක් තෝරගද්දි. ඒ වගේම paid plugins එකක් තෝරගද්දිත් ඔයාලට මේ විදිහම අනුගමනය කරන්න පුළුවන්. මොකද paid plugins වලත් free versions තියෙනවා ගොඩක් ඒවල්. එතකොට free plugin එකට යාලා support එක දෙනවා නම් නිතරම update එවනවා නම් ඔයාලට හිතන්න පුළුවන් paid plugins එකත් යාලා නිතරම update කරනවා. හොඳට support එකක් දෙනවා කියලා. WordPress plugins ගැන ඔයාලට තවදුරටත් මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment කරන්න මම ඔයාලට reply එකක් දාන්නම්. ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන් WordPress page builders ගැන.